දණ්ඩ මට්ටමින් වර්ධනය වන බලශක්ති අර්බුදයේ සහ උද්දමනය හමුවේ යුරෝපා කලාපයේ පුරා අර්බුදකාරී තත්ත්වයක් උත්සන්න වී තිබෙනවා විශේෂ නිවේදනයක් තුලින් යුරෝපා සංගමය ප්‍රකාශ කළේ සමාජික රටවල බලශක්ති භාවිතය සීමා කරන ලෙස විශේෂ මට්ටමේ ඉල්ලීමක් සිදු කළ බවයි රුසියාව හරහා ගෑස් සැපයුම සීමා කිරීම තුල යුරෝපා කලාපයේ බලශක්ති පිරිවැය අඛණ්ඩ මට්ටමින් වර්ධනය වීම මෙම අර්බුදකාරී තත්ත්වයට බලපා තිබෙනවා බලශක්ති පිරිවැය අඛණ්ඩ මට්ටමින් වර්ධනය වීම සමග යුරෝපා රාජ්‍යයන් තුල අත්‍යවශ්‍ය ද්‍රව්‍ය බිලතේ වාර්තාගත මට්ටමක් කරා ළඟා වී තිබුණා. මේ වන විට යුරෝපා සංගමයේ සෑම රාජ්‍යයක් තුළම උද්දමන අනුපාතය 10% ඉක්මවා පවතින අතර එස්තෝනියාව, ලිතුවේනියාව සහ හංගේරියාව තුළ උද්දමන අනුපාතය 20% ඉක්මවා තිබෙනවා. මේ සමග ප්‍රංශය ඇතුළු යුරෝපා රාජ්‍යයන් 15ක් තුළ වහජන විරෝධතාවයන්ද වර්ධනය වෙමින් පවතින බවයි රොයිටර් පුවත් සේවයේ නවතම වාර්තාවක් තුළින් ප්‍රකාශ කළේ. ඒ අනුව යුරෝපය වෙත උදා වීමට නියමිත ශීත ඍතුව වඩා අවදානම් මට්ටමක් මතු කළ හැකි බවද පවසා තිබෙනවා. මේ සමග හංගේරියාව තුළ විදුලි කප්පාදුවක් මේ වන විටත් ක්‍රියාත්මක බවයි ජාත්‍යන්තර මාධ්‍ය වාර්තා ප්‍රකාශ කළේ. මේ සමග හංගේරියාවේ රාජ්‍ය ආයතන සහ පාසල් ක්‍රියාත්මක වන කාලයද සීමා කර තිබෙනවා. යුරෝපා කලාපයේ සෑම රාජ්‍යයක් තුළම බලශක්ති පිරිවැය 30%කින් වර්ධනය වී පවතින අතර මෙය යුරෝපයේ ආර්ථිකයට බරපතල මට්ටමින් බලපාන බවයි නවතම වාර්තා තුළින් අනාවරණ කළේ. මෙම තත්ත්වය සම්බන්ධයෙන් ජර්මානු රජයට විරෝධය පළ කරමින් බර්ලින් නගරය තුළදී දැවැන්ත මට්ටමේ විරෝධතා ආරම්භා තිබෙනවා. අඛණ්ඩ මට්ටමින් වර්ධනය වන බලශක්ති පිරිවැය දැරීම සඳහා සිය ආදායම් මේ වන විට ප්‍රමාණවත් නොවන බවයි විරෝධතාකරුවන් ප්‍රකාශ කළේ. මේ සම්බන්ධයෙන් පැරිස් නගරය තුළදී හටගත් විරෝධතා ගැටුම්කාරී තත්ත්වයකට පත්ව තිබුණා. අඛණ්ඩ මට්ටමින් උද්දමනය වර්ධනය වීමට එරෙහිව ප්‍රංශයේ ඛනිජ තෙල් සහ දුම්රිය සේවකයන්ද දැවැන්ත මට්ටමේ විරෝධතා ආරම්භා තිබෙනවා. යුරෝපයේ IFC ආයතනයේ වාර්තාවක් තුළින් කියා සිටියේ මෙය යුක්‍රේන යුද්ධය සමග ලෝකය පුරා වර්ධනය වන නවතම අර්බුදකාරී තත්ත්වයන් මාලාවක ඇරඹුම බවයි. 2023 වසරේදී සමස්ත ලෝකය පුරා මෙම ආර්ථික කුණාටුව හඹා යාමට නියමිත බවද ප්‍රකාශ කළා. ඒ අනුව උදා වීමට නියමිත 2023 වසර තුල සමස්ත ලෝකයේ ආර්ථික වර්ධනය 2%කට අඩු මට්ටමක පවතිනු ඇති බවයි මෙම වාර්තාව තුලින් පුරෝකථනය කර තිබුණේ. යුරෝපා කලාපය තුල වර්ධනය වන බලශක්ති අර්බුදය තුල උදා වීමට නියමිත ශීත ඍතුව සම්බන්ධයෙන් බරපතල මට්ටමේ අනතුරු ඇඟවීම් මාලාවක් නිකුත් කර තිබෙනවා. ඒ අනුව යුරෝපා කලාපයේ සැලකිය යුතු පිරිසක් ශීත ඍතුවේ අන්තුරේ හෝ ශීතල තුල පීඩාවන්ට ලක්වීමට නියමිත බවයි ප්‍රකාශ කළේ. මෙය මේ දක්වා යුරෝපා කලාපය වෙත බලපානු ලබන තීරණාත්මක මට්ටමේ ශීත ඍතුව ලෙසද හඳුන්වා දී තිබුණා. මේ අතර බලශක්තිය සම්බන්ධයෙන් මතුවෙන අනතුරු ඇඟවීම් තුල බෙල්ජියමේ බ්‍රසල්ස් නගරය මුල් කර ගනිමින් නවතම මට්ටමේ විරෝධතා ආරම්භා තිබෙනවා. බලශක්ති සැපයුම් අඛණ්ඩ මට්ටමින් පවත්වා ගැනීම සහ බලශක්ති පිරිවැය සහ උද්දමනය පහත හෙළන ලෙසයි මෙම විරෝධතා තුලින් අවධාරණය කර තිබුණේ. නවතම වාර්තාවක් තුලින් වොෂින්ටන් පෝස්ට් සඳහන් කළේ ඇමරිකාව සහ බ්‍රිතාන්‍ය තුලද බලශක්ති පිරිවැය සහ උද්දමනය වර්ධනය වෙමින් පවතින බවයි. මේ සමග අතිරේක මට්ටමේ ඉන්ධන සංචිත මුදා හරිමින් ඉන්ධන පිරිවැය පහත දැමීමට කටයුතු කරන බව ඇමරිකානු ජනපති ජෝ බයිඩන් ප්‍රකාශ කළා. මේ සමග වර්ධනය වන තත්ත්වය තුළ ජනතාවට සහාය වීම සඳහා ප්‍රංශ රජය විසින් $195ක විශේෂ දීමනාවක්ද ප්‍රකාශයට පත් කර තිබෙනවා. යුරෝපයේ බලශක්ති සැපයුම අඛණ්ඩ මට්ටමින් තහවුරු නොකළහොත් ඉදිරි සමය තීරණාත්මක විය හැකි බවයි මෙම වාර්තාවන් මගින් ප්‍රකාශ කළේ. ලොව වටා වැදගත් පුවත් දැනගන්න ලංකා A-News subscribe කරන්න. නවතම වීඩියෝ සඳහා පහත සීනුවේ බොත්තම සක්‍රිය කරන්න.